සුබ දවසක් ඔයාලට. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ ඇප් එක ගැන. මේ ඇප් එකේ නම ඇඩ්අවේ. ඒකේ නමෙන් අදහස් වෙන විදිහටම මේකෙන් ෆෝන් එකේ ඕනම ඇප් එකක ඇඩ් බ්ලොක් කරනවා. මේක ඕපන් සෝස් ඇප් එකක්. ඒක නිසා මේකේ යම්කිසි එක්ස්ප්ලොයිට් එකක් වුණොත් ඒක පැය කිහිපයක් ඇතුළත හදන ප්‍රෝග්‍රෑමර්ස් ලෝක පුරාම ඉන්නවා. ඒකට හේතුව තමයි මේක ඕපන් සෝස් නිසා මේකේ තියෙන අඩුපාඩු ඕනම කෙනෙක්ට කියන්න පුළුවන්කම. ඉතින් ඒක නිසා ඔයාට මේ ඇප් එක ගැන කිසිම බයක් තියාගන්න ඕනේ නෑ. සෝස් කෝඩ් එකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. ඔයාට ඒක ඉන්ස්පෙක්ට් කරන්න පුළුවන්. මුලින්ම බ්‍රවුසර් එකේ සර්ච් බාර් එකේ f.org කියලා ටයිප් කරලා එන සයිට් එකට ගිහින් F-Droid App Store එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඒක ඕපන් කරලා අදාළ පර්මිෂන්ස් දීලා වෙබ් පේජ් එක රිෆ්‍රෙෂ් කරන විදිහට රිෆ්‍රෙෂ් කරලා ඒකට අප්ඩේට් එන්න දෙන්න. ඊට පස්සේ මේ පේන විදිහට AdAway කියලා සර්ච් කරලා AdAway app එක ඩවුන්ලෝඩ් කරගන්න. මෙන්න මෙහෙම ප්‍රොම්ප්ට් එකක් ඔයාටත් වැටෙනවා නම් මේ පේන විදිහට අදාළ ස්ටෙප්ස් කරන්න. ඇප් එක මේ ඕපන් බටන් එක ඔබලා හරි හෝම් ස්ක්‍රීන් එක සර්ච් කරලා හරි AdAway app එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලට ඔප්ෂන් දෙකක් තෝරන්න එයි. ඔයාගේ ෆෝන් එක රූට් කරලා නම් තියෙන්නේ root based ad blocking ඔබලා next button එක ඔබන්න. ඔයා එහෙම කරලා නැත්තම් VPN based ad blocking option එක ඔබලා next button එක ඔබන්න. VPN based ad blocking කියන බටන් එක ඔයා එබුවම පෙන්වන මේ රික්වෙස්ට් එක ඕකේ කරන්න. මේ පේන විදිහට ඇප් එක සින්ක් වෙනකන් ඉන්න. VPN එක ඔටෝම ඔන් වෙයි. ඔයාට දැන් ඇඩ් නැතුව ඕනම වෙබ්සයිට් එකක් ඇප් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාට ඕනම YouTube video download කරන ක්‍රමයක් හොය හොය ඉන්නේ. එහෙනම් මං ඒ ගැන කරලා තියෙන මේ වීඩියෝ බලන්න. එහෙනම් අපේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු.